දවසක් කියලා පිළිගන්න යාළුවෝ හැමෝම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න මේ වගේ වීඩියෝ හැමදාම බලන්න. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යාළුවනේ අපිට ඊළඟට එන්න තියෙන සුපිරිම මැයි මාසේ බූය පාස් එක ගැන. ඒ කියන්නේ සීසන් 29 බූය පාස් එක ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් මේ බූය පාස් එක කොහොමද ඩිසයින් වෙන්නේ? ඒ වගේම මොන වගේ දේවල්ද මේ බූය පාස් එකත් එක්ක එන්න තියෙන්නේ? ඒ වගේම මොන වගේ දේවල්ද අපිට ෆ්‍රී හම්බ වෙන්නේ? මෙන්න මේ හැම දෙයක්ම ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ එකෙන්. ඉතින් වීඩියෝ දිගටම බලන්න, වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. කරන අපිට ඊළඟට එන්න තියෙන මැයි මාසේ සුපිරිම බූය පාස් එක ගැන. ඉතින් මේ බූය පාස් එක මොන විදියට ඩිසයින් වෙන්නේ? ඒ වගේම මේ බූය පාස් එකත් එක්ක මොන වගේ දේවල් එන්න තියෙන්නේ? ඉතින් මේ හැම දෙයක්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලම බලමු යාළුවනේ අපිට ඊළඟට එන්න තියෙන සුපිරිම බූය පාස් එක මොකද්ද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙන්න මේ විදියට තමයි ඉතින් මෙන්න මේ මැයි මාසේ සුපිරිම බූය පාස් එක ඩිසයින් වෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ බූය පාස් එකේ ලෙවල් 1 එකේදී තියෙන බූය පාස් එක දාන යාළුවන්ට ඉතින් මේ බූය පාස් එකේ ෆීමේල් බන්ඩල් එක ගන්න පුළුවන්. ඉතින් ඒකත් අමුතු විදියට ඩිසයින් කරපු බන්ඩල් එකක්. ඉතින් මෙන්න මේ විදියට තමයි මේ බූය පාස් එකේ ෆීමේල් බන්ඩල් එක ඩිසයින් වෙන්නේ. ඉතින් මෙන්න මේ බන්ඩල් එක ඔයාලට ගන්න පුළුවන් මේ බූය පාස් එක දාලා ලෙවල් 1 එකට අප් කරාට පස්සේ ඉතින් ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ මැයි බූය පාස් එක යාළුවනේ ලෙවල් 10ට ගියාට පස්සේ තියෙන බූය පාස් එක නොදාන යාළුවන්ට මෙන්න මේ බෑක් පැක් එක ගන්න පුළුවන්. ඉතින් ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ මැයි බූය පාස් එක ලෙවල් 20ට ගියාට පස්සේ තියෙන බූය පාස් එක නොදාන යාළුවන්ට මෙන්න මේ බැනර් එක ගන්න පුළුවන්. ඉතින් ඒකත් ලස්සන ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට. ඊට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් ලෙවල් 20 දී යාළුවනේ බූය පාස් එක දාන යාළුවන්ට මේ ට්‍රක් එකට වෙහිකල් ස්කින් එක ගන්න පුළුවන්. ඉතින් ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට. ඊට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් මේ මැයි බූය පාස් එක ලෙවල් 30ට ගියාට පස්සේ යාළුවනේ තියෙන බූය පාස් එක දාන යාළුවන්ට ඉතින් මෙන්න මේ ග්‍රැනයිට් ස්කින් එක ගන්න පුළුවන්. ඉතින් ඒකත් ලස්සන ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට. ඊට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් මේ මැයි බූය පාස් එක ලෙවල් 40ට ගියාට පස්සේ තියෙන බූය පාස් එක දාන යාළුවන්ට ඉතින් මෙන්න මේ සර්ෆ්බෝඩ් ස්කින් එක ගන්න පුළුවන්. ඉතින් ඒකත් අමුතු විදියට ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ මැයි බූය පාස් එක ලෙවල් 50ට ගියාට පස්සේ ඉතින් බූය පාස් එක නොදාන යාළුවන්ට මෙන්න මේ ඇවටර් එක ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ මැයි බූය පාස් එක දාන යාළුවන්ට ඉතින් ලෙවල් 50 දී ඉතින් මෙන්න මේ වෙපන් ස්කින් එක ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ හීල් ස්නයිපර් එකට තමයි යාළුවනේ මේ වෙපන් ස්කින් එක දීලා තියෙන්නේ මේ මැයි බූය පාස් එකේ. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ මැගසින් එකේ රේන්ජ් එක මූව්මන්ට් ස්පීඩ් එකත් තමයි අඩු කරලා තියෙන්නේ. ඉතින් ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ මැයි බූය පාස් එක ලෙවල් 60 ගියාට පස්සේ තියෙන බූය පාස් එක දාන යාළුවන්ට මෙන්න මේ පෑන් ස්කින් එක ගන්න පුළුවන්. ඉතින් ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට. ඊට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් මේ මැයි බූය පාස් එක ලෙවල් 70ට ගියාට පස්සේ බූය පාස් එක නොදාන යාළුවන්ට මෙන්න මේ කලිසම ගන්න පුළුවන්. ඉතින් ඒකත් ලස්සන ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට. ඊට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් මේ මැයි බූය පාස් එක ලෙවල් 70 දී බූය පාස් එක දාන යාළුවන්ට ඉතින් මෙන්න මේ බෑක් පැක් එක ගන්න පුළුවන්. ඉතින් ඒකත් අමුතු විදියට ඩිසයින් කරපු බෑක් පැක් එකක්. ඉතින් ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ මැයි බූය පාස් එක ලෙවල් 80ට ගියාට පස්සේ තියෙන බූය පාස් එක නොදාන යාළුවන්ට මෙන්න මේ ලූට් බොක්ස් එක ගන්න පුළුවන්. ඉතින් ඒකත් අමුතු විදියට ඩිසයින් කරපු ලූට් බොක්ස් එකක්. ඉතින් ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට. ඊට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් මේ මැයි බූය පාස් එක ලෙවල් 90ට ගියාට පස්සේ තියෙන බූය පාස් එක දාන යාළුවන්ට මෙන්න මේ සුපිරි රිමෝට් එක ගන්න පුළුවන්. ඉතින් ඒකත් ලස්සන ඩිසයින් කරපු රිමෝට් එකක්. ඉතින් ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට. ඊට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් මේ මැයි බූය පාස් එක ලෙවල් 100ට ගියාට පස්සේ තියෙන බූය පාස් එක දාන යාළුවන්ට ඉතින් මේ මැයි බූය පාස් එකේ මේල් බන්ඩල් එක ගන්න පුළුවන්. ඉතින් ඒකත් අමුතු විදියට ඩිසයින් කරපු බන්ඩල් එකක්. ඉතින් මෙන්න මේ බන්ඩල් එකත් ඔයාලට ගන්න පුළුවන් මෙන්න මේ මැයි බූය පාස් එකේ ලෙවල් 100ට අප් කරාට පස්සේ. ඉතින් මෙන්න මේ විදියට තමයි යාළුවනේ අපිට ඊළඟට එන තියෙන සුපිරිම මැයි මාස බූය පාස් එක තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදියට තමයි මේ බූය පාස් එක ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ බූය පාස් එක දානවද නැද්ද කියලා අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න කියලා යාළුවන්ට මතක් කරනවා. ඉතින් මෙන්න මේ විදියට තමයි යාළුවනේ අපිට ඊළඟට එන තියෙන සුපිරිම බූය පාස් එක තියෙන්නේ. ඉතින් මේක ගැන කියන්න තමයි අද වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් මං හිතනවා යාළුවන්ට වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. අලුත් දෙයක් එන්න කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වුණා වීඩියෝ එකෙන්. ඉතින් වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලෝ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න මේ වගේ වීඩියෝ හැමදාම බලන්න. එහෙනම් යාළුවනේ මේ වගේ වීඩියෝ එකෙන් ආයෙත් තමයි මදට ගිහින් එන්නම්. හැමෝටම ජය වේවා.